තමයි බලන්නේ. මට ඔබතුමා මෙහෙම කෙලින් උත්තරයක් දෙන්න. මට ඕන කෙලින් උත්තරයක් මේ ප්‍රශ්නෙට. මට කියන්න ඔබතුමා වග වෙනවද? මෙතනට කවුරු හරි ළමයෙක් කවුතින් ඉන්ඩස්ට්‍රියල් ඔටෝමේෂන් එක සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න. ඔබතුමා වග වෙනවද මේ එක්ස්පීරියන්ස් එක හරියට 100%ක් හම් වෙනවා කියලා වෙන තැනකට නැති? අනිවාර්යයෙන්ම වගකීමෙන් කියන්නේ. අපි ජීවත් වෙන්නේ 2026. 2030 වෙන්න තියෙන්නේ තව අවුරුදු 4යි. 2030න් පස්සේ ලෝකය මීට වඩා ගොඩක් වෙනස් වෙනවා. අපි ජීවත් වෙන්නේ මේ වෙලාවේ chatbot නිර්මාණය වෙමින් පවතින යුගයක. තාම AI ඉන්ඩස්ට්‍රි එකේ පීක්ම පොයින්ට් එකට අපි ඇවිල්ලත් නැහැ. හැබැයි 2030න් පස්සේ AI ඉන්ඩස්ට්‍රි එක ගොඩාක් ඉස්සරහට ඇවිල්ලා ලෝකෙ ගොඩාක් ඉස්සරහට වෙනස් වෙනවා. ඉතින් මේ වෙනස් වෙන ලෝකයේ ඇතුලේ robotics කියන විෂය මොන වගේ තැනක තියේවිද? මේ වෙනස් වෙන ලෝකයේ ඇතුලේ PLC automation industry එකට මොකක් වෙලා තියේවිද? මේවා ලොකු ප්‍රශ්න. ඉතින් අද අපි කතා බහ කරන්න සූදානම් වෙන්නේ මේ PLC automation industry එකේ ප්‍රමුඛ පෙළේ ආයතනයක් වෙන SLIR Institute එකත් එක්ක. ඉතින් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා SLIR Institute එකේ අපේ රොෂාන් සර්. අයිබෝන් රොෂාන් සර්. අයිබෝන්. හැමදෙනාටම අයිබෝන් කියලා පිළිගන්නවා මේ වැඩසටහනට. ඉතින් මම මුලින්ම මේ කතා බහ ආරම්භ කරන්න කලින් අපි මේ විෂයන් ගැන කතා කරන්න කලින් මම කැමති රොෂාන් සර් ඔබතුමාගෙන් දැනගන්න. ඇත්තටම මොකද SLIR කියලා කියන්නේ? ඔව් මනෝජ්, SLIR කියන්නේ ඇත්තටම අපි නම දාලා තියෙන ශ්‍රී ලංකා ඉන්ස්ටිටියුට් ඔෆ් රොබොටික්ස් කියන එක. ශ්‍රී ලංකා ඉන්ස්ටිටියුට් ඔෆ් රොබොටික්ස්. එතකොට SLIR ආයතනේ මොනවද කරන්නේ? අපි ප්‍රධාන කෝසස් දෙකක් කරනවා. එකක් තමයි රොබොටික් කෝස් එක, අනිත් එක ඇවිල්ලා PLC and Industrial Automation කෝස් එක. එතකොට රොබොටික් කෝස් එක ගත්තයින් පස්සේ grade 1 ඉඳන් ඇත්තටම අපේ ක්ලාසස් තියෙනවා. grade 1 ඉඳන් undergraduate ඉඳන් එතනින් එහාට දක්වා සම්පූර්ණ තියෙනවා. ඊට පස්සේ PLC and Industrial Automation එක තියෙනවා. right. ඒ කියන්නේ දැන් අපි robotics ශ්‍රී ලංකා Institute of Robotics ආයතනයේ robotics කියන subject එකට අමතරව ඇත්තටම ගොඩක් ඉස්සරහට ගිය තව subject එකක් තමයි PLC industry automation කියලා කියන්නේ. ඒතකොට මේ automation industry එක ගත්තාම දැන් මට ඊට කලින් ඔබතුමාගෙන් අහන්න ඕනේ දැන් ඔබතුමා එක තැනකදී කිව්වා අර grade 1 වල ඉඳන් ඉහළට හැම කෙනෙක්ම ඉගෙන ගන්න පුළුවන් කියලා. මට එතනදී ඇත්තටම පොඩි ගැටලුවක් මතුවෙනවා. දැන් අපි මොකක් හරි විෂයක් ගත්තට පස්සේ ඒ විෂයට අදාළ වයස් කාණ්ඩයක් තියෙනවා. ඒ වයස් කාණ්ඩයයි තමයි අතර මේ විෂය ඉගෙන ගන්න. දැන් අපි හිතමුකෝ A level රසායන විද්‍යාව ඒකට වයසක් තියෙනවා. අපි හිතමු කවුරු හරි ඉගෙන ගන්නවා කියලා software engineering ඒකට වයසක් තියෙනවා. ඇයි ඔබතුමා මේකට මේ එක වසරේ ඉඳන් පුළුවන් කියලා කියන්නේ? ඒක හරි පුදුම කතාවක්. දැන් මනෝජුත් ඉංග්‍රීසි ගුරුවරයෙක්නේ. එතකොට ඉංග්‍රීසි උගන්වන්න වයසක් තියනවද? නෑ, භාෂාවකට වයසක් නෑ. භාෂාවන් අන්න ඒ වගේ තමයි. ඇත්තටම මේ රොබොටික්ස් සහ PLC වල ප්‍රධානම දේ තමයි programming language එකක් කියන එක. මොකද්ද? language එකක් කියන එක. ඒතකොට language එකක් කියන්නේ භාෂාවක්නේ. එතකොට දැන් PLC එකක් ගත්තොත් එහෙම එක කම්පියුටරයක්. ඒක අපි program කරනවා. ඒතකොට program කරන්නේ යාගේ language එකෙන්. ඒතකොට අපි මොනවා වුණත් language එකක් ඉගෙන ගන්න නිසා මේකට ඇත්තටම වයසක් නැහැ. ඒ කියන්නේ robotic course එකෙත් එහෙම තමයි. අපි මුලින් ඉඳන් basic ඉඳන් භාෂාවක් ඉගෙන ගන්නවා වගේ ඉගෙන ගන්න පුළුවන්. right. එතකොට ඔබතුමා කියන්නේ දැන් PLC කියන උපාංගයක් කියලා කියපුවා ඒක. එතකොට කම්පියුටර් එකක් කියලා කියන්නේ නේද? ඔව්, PLC කියන්නේ programmable logic controller. මොකද්ද program එකක් කියන්නේ set of instructions, විධාන set එකක්. ඒතර මම ඔයාලට උදාහරණයක් විදිහට කියනවා go to a shop, buy a Coca-Cola, return. කඩේට යන්න Coca-Cola එකක් ගන්න. ඒ කියන්නේ මම ඔයාලට විධාන set එකක් දුන්නා. ඒ කියන්නේ ඔයා මම program කරා. ඒ වගේ අර PLC කියන unit එක තියෙනවානේ. ඒක අපිට program කරලා විධාන set එකක් දීලා අපිට එයාලව වැඩ කරව ගන්න පුළුවන්. ඒතකොට industrial automation එකේ factory automation ඔක්කොම වෙලා තියෙන්නේ මේ PLC කියන unit එකෙන්. එතකොට එයාට අපි දැන් ඔයාලම ඉන්ස්ට්‍රක්ෂන්ස් දුන්න ඉංග්‍රීසි වලින් නේ. ඒ වගේ යාට ඉන්ස්ට්‍රක්ෂන්ස් දෙන්න ඕන ලැන්ග්වේජ් එකක් තියෙනවා. අන්න ඒක තමයි අපි ඉස්සෙල්ලාම ඉගෙන ගන්න ඕනද. ඒ කියන්නේ මේ PLC කියන යුනිට් එකෙන් වැඩක් ගන්න නම් එයාට ඉන්ස්ට්‍රක්ෂන්ස් දෙන්න ඕන. ඒ ඉන්ස්ට්‍රක්ෂන් දෙන ලැන්ග්වේජ් එක තමයි ඔටෝමේෂන් කියලා කියන්නේ. ඔටෝමේෂන් කියලා කියන්නේ. ඒතර PLC අපි උගන්වන්නේ සාමාන්‍යයෙන් ආෆ්ටර් A level ඉඳන් උඩ කට්ටියට. අර රොබොටික් කෝස් එක ගත්තාම තමයි මම කිව්වේ grade 1 ඉඳන් අපි උගන්වනවා කියන එක. ඒතර programming languages ඒක වෙනම තියෙනවා. C programming, Scratch ඒ වගේ තියෙනවා. ඒතකොට ඒවා අපි grade 1 ඉඳන් උගන්වගෙන යනවා. ඔව්, ඒකට ඇත්තටම භාෂාවක් ඉගෙන ගන්න වයස් කාණ්ඩයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේ මේ පරිගණක භාෂාවක් මේක නේද? අන්න හරි. මේ පරිගණක භාෂාව ඉගෙන ගන්න මේක ඉගෙන ගන්න එහෙම වයස් කාණ්ඩයක් අයත් වෙන්නේ නැහැ. ඒක තමයි ඔබතුමා කියන්නේ නේද? හරි, හොඳයි. ඉතින් ඒක බොහොම මේ වෙනස් විදිහේ කතාවක්. දැන් මම ඔබතුමාගෙන් ඊළඟට මෙහෙම ඇහුවොත් දැන්
SLIR ආයතනයෙන් කරන PLC automation course එක නේ. ඒකට ඒ වගේ courses තව ඇති තැන් වලනේ තියෙනවා. එතකොට ඒ courses වලට වඩා ඔබතුමාගේ course එක කොහොමද වෙනස් වෙන්නේ? මොකද්ද ඒකේ විශේෂීකරණය? ඇයි ළමයි SLIR එකේ PLC course එක තෝරගන්න ඕන? ගොඩක් වෙලාවට මනෝජ් ඒ කියන්නේ අපි කම්පෙයාර් කරන්නේ නැහැ. අපි බලන්නේ ගොඩක් වෙලාවට මේ අපි හොඳ දෙයක් දෙන්න. එතකොට අපේ කෝස් එකේ ඇත්තටම බේසික්ස් මේ ඉඳන් මුලින් ඉඳන් ස්ටෙප් බයි ස්ටෙප් කරනවා. ඊට පස්සේ හොඳ ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එක අපි අංක එක අවධානය යොමු කරන්නේ ළමයාට කොහොමද හොඳ ප්‍රැක්ටිකල් ඉන්ඩස්ට්‍රියල් එක්ස්පීරියන්ස් එකක් දෙන්න කියන එක. මොකද විශේෂයෙන්ම රොබොටික්ස් නෙමෙයි PLC and industrial automation එක ගත්තයින් පස්සේ ඒවැ යූස් වෙන equipments ගොඩක් එක්ස්පෙන්සිව් equipments. ඒතකොට එක පාටම ළමයෙක් ඉන්ඩස්ට්‍රි එකට ගියයින් පස්සේ ඒව අතපත ගන්නත් බයයි. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ඒව කරන්න දෙන්නේ නැහැ. අපි දැන් ඉඳන්ම ඒ කියන්නේ ඒ ගොඩක් එක්ස්පෙන්සිව් ඉක්විප්මන්ට්ස් වලින්ම අපි ඒගොල්ලන්ට හොඳ ට්‍රේනින්ග් එකක් දෙනවා. ඒ කියන්නේ දැන් ගොඩක් තැන්වල ඒ කියන්නේ අපි ඉගෙන ගන්නකොටත් අපි ඉගෙන ගත්තේ මොඩියුල්ස් වලින්. ඒ කියන්නේ ප්‍රෝග්‍රෑම් එක කරනවා වයරින් එහෙම මුකුත් වැඩි කරන්නේ නැහැ. දැන් මේකේ අපි ඇවිල්ලා ඇනේ ඉඳන් කරකවන්න දෙනවා ළමයාට. ඉක්විප්මන්ට් එක එක්ස්පෙන්සිව් තමයි. ඒ වුණාට අපි කරන්නේ සර්විස් එකක්නේ. එතකොට අනිවාර්යෙන් ඇනේ ඉඳන් කරකවල ඒක සවුත් වුණොත් අපි වෙන මොඩියුල් එකක් ගන්නවා. ඔය වැරදිලාවත් ඒක මේ ළමෙක් පාවිච්චි කරලා Taman තනියෙන් ඉගෙන පිච්චිලක් තියෙනවා. ඕන තරම් පිච්චිලක් තියෙනවා. ඒකට ඔබ ලර්නින් ප්‍රොසෙස් යන්නේ. ඒතර අපි පුළුවන් තරම් මේ දේවල් අවම කරගන්නවා. හැබැයි ළමයෙක් ඇවිදින්න ගන්නකොට වැටෙනවනේ. තුවාල වෙනවනේ. ඒක අපිට වළක්වන්න බෑ. අපි සේෆ්ටි එක උපරිම අරගෙන අපේ පැත්තට ලොකු ප්‍රශ්නයක් නොවන විදිහට යනවා. එහෙනම් පිච්චිලක් තියෙන equipments. ඒවා අපි ලර්නින් ප්‍රොසෙස් එක විදිහට හිතනවා. ඒවට කරන්න දෙයක් නැහැ. ඉතින් ඔන්න PLC automation ඉගෙන ගන්න අයට ගොඩාක් වැදගත් පණිවිඩයක් තමයි මේ දුන්නේ රොෂාන් සර්. එතකොට දැන් මේක ප්‍රායෝගිකව ඉගෙන ගන්න දැන් එකපාරට රස්සාවට ගියාට පස්සේ මේ මිල අධික උපකරණ අතපත ගන්න ගියාම එතන ප්‍රශ්නයක් රස්සාවෙත් ඉගෙන ගන්න වෙනවා ප්‍රැක්ටිකල් දේවල් නේ. ගොඩක් වෙලාවට ජොබ්ස් වල ඒ කියන්නේ උගන්වන අඩුයි. ඒ කියන්නේ අපි දැනගෙන යන්න ඕනේ. ප්‍රශ්නේ තියෙන්නේ අර ගොඩක් වෙලාවට මේ අතපත ගන්නත් බයයි අතපත ගන්න දෙන්නෙත් නැහැ. දෙන්නේ නැහැ. ඒකින්ද අපිට SLIR කියන ආයතනය භාවිත කරන්න පුළුවන් මේ ප්‍රායෝගික අපි කියන්නේ hands on experience එක නේ. අතින් තමන්ගේ අත්දැකීම් ගන්න experience එක SLIR හරහා ගන්න පුළුවන්. එතකොට ඔන්න කියපු වැදගත්ම කාරණේ තමයි දැන් එහෙම කියලා දැන් ක්ලාස් වෙන අය බඩු කඩන්න ලෑස්ති වෙන්න එපා. ඔව් කියන්න බෑ ලබන සතියේ ඉඳන් ඔව්. හරිද? හතර පැත්තෙම දුම් ගියොතින් එහෙම. ඉතින් ඔබ අතින් අතපසු වීමක් වුණා කියලා මේ මිල අධික දේවල් භාවිතා කරා කියලා මේ ඒකේ වගකීමත් ආයතනය ගන්නවා රයිට්. ඉතින් අපි ඒ කියන්නේ ප්‍රැක්ටිකල් කරන්න කලින් උපරිම සේෆ්ටි ගයිඩ්ස් එනවා. ඒ කියන්නේ වයරින් එකක් කරෝදී අනිවාර්යයෙන් අපේ ඩෙමොන්ස්ට්‍රේටර්ස්ලා ඉන්නවා. ඒ කියන්නේ කියනවා අපි අනිවාර්යයෙන්ම වයරින් එක කරලා පෙන්නන්න, පවර් දෙන්න කලින් පෙන්නන්න කියලා වෙනවා. ඒ ඉතින් සමහරව ඉන්නවා පෙන්නන්න නැතුව එකපාරට ඩෝන් ගාලා දෙනවා, ඩෝන් ගාලා චූස් ගාලා යනවා. ඒකට කරන්න දෙයක් නැහැ. ඉතින් ඒකට අපි ස්ටුඩන්ට්ස්ලාට මුකුත් කියන්නේ නැහැ. හොඳයි. දැන් රොෂාන් සර් දැන් මේ අපි දැන් ඉන්නේ 2026. දැන් එතකොට ඔබතුමා මේක මේ SLIR ආයතනය පටන් ගත්තේ කොයි කාලෙද? අපි ඔෆිෂියල් විදිහට පටන් ගත්තේ ඇත්තටම 2014. ඊට කලින් ඉඳන් අපි ටික කරගෙන ගියා. ඒ කියන්නේ මම පර්සනල් කරා 2014 තමයි අපි ඔෆිෂියලි පටන් ගත්තේ. දැන් අවුරුදු එතකොට 12ක් වෙනවනේ. ඔව් අවුරුදු 12ක් වෙනවා. එතකොට ඇත්තටම දැන් මගේ ඊළඟ ප්‍රශ්නේ වෙන්නේ දැන් අවුරුදු 12ක් තිස්සේ ඔබතුමා මේ විෂය කරනවා. මේ ඔබතුමා හරහා නිර්මාණය වෙච්ච ඔබතුමා නිර්මාණය කරපු ලොකු ගෝලබාල පිරිසක් ඉන්නවනේ. අනිවාර්යෙන්ම. ඒ ඉන්ඩස්ට්‍රි එකේ උඩට ගිය ගොඩක් අය ඉන්නවා. ඔබතුමා හොඳ තැන්වල ඉන්න ගොඩක් ඉන්නවා. හොඳ තැන්වල ඉන්න ගොඩක් අය ඉන්නවා. ඒකට මේ අවුරුදු 12ක් පුරාවටම අපිට දකින්න නැහැ සාමාන්‍යයෙන් SLIR දැන් මේ රොෂාන් සර් කියලා එහෙම මේ සමාජයට එළියට ඇවිල්ලා පේන්න මේ වගේ මාධ්‍යයක පෙනී ඉඳලා අපි එහෙම දැකලා නැහැ. ඒකට ඇයි මේ අවුරුදු 12 ඇත්තම කියනවනම් මගේ භාෂාවෙන් කියනවනම් මේ අවුරුදු 12ම ඔබතුමා තිරේ පිටිපස්සේ තමයි ඉඳලා තියෙන්නේ. ඔව්. එකගයිද මාත් එක්ක? ඔව් එකගයි. තිරේ පිටිපස්සේ ඉඳලා මෙච්චර මොකද්ද මේ කරේ? ඇයි මේ දැන් ඇයි මේ අවුරුදු 12ක් මොකද්ද කරේ? ඇත්තටම ඒ දවස්වල අපි මුලින් ඉඳන් ફોකස් කරේ ඒ කියන්නේ එකපාරට එළියට ඇවිල්ලා අපි දෙයක් පෙන්වන්න නෙමෙයි. මෙතන ඇතුලේ ඉන්ටර්නල් දේ ගොඩනගන්න. ඒ කියන්නේ ළමයාට කොහොමද සුපිරි එක්ස්පීරියන්ස් එකක් දෙන්නේ? කොහොමද අපි ඒ කියන්නේ හොඳ ප්‍රැක්ටිකල් මොඩියුල් එකක් හදන්නේ කොහොමද? ඒවට තමයි අපි අවධානය යොමු කරේ. එතකොට අපි දෙයක් දෙන්න එපා ඉස්සෙල්ලාම. අපි ඒ කියන්නේ මෙහෙම දෙයක් තියෙනවා ඔයාලට අපි මෙහෙම එක්ස්පීරියන්ස් එකක් දෙනවා කියලා කියන්නත් අපි මේ දේවල් හදාගෙන ඉන්න එපා ඉස්සෙල්ලා. එතකොට ඒ අවශ්‍ය equipments ගෙනල්ලා practical modules හදලා ඒ කියන්නේ හොඳ practical experience එකක් දෙන්න පුළුවන් මට්ටම තමයි අපි ඇත්තටම හදාගෙන ගියේ. ඒ අතරමැද අපේ ප්‍රොමෝෂන්ස් ගියා. හැබැයි අපි එහෙම ලොකුවට ප්‍රොමෝෂන්ස් ඇත්තටම ફોකස් කරේ නැහැ. ඉන්ටර්නල් ස්ට්‍රක්චර් එක දියුණු කරන් තමයි අපි ප්ලෑන් කරේ ළමයාට දෙන එක්ස්පීරියන්ස් එක. එතකොට ඒ කියන්නේ අවුරුදු 12ක් තිස්සේ ඔබතුමා මේ පාඨමාලාවේ අන්තර්ගතය නිර්මාණය කරා සහ ප්‍රායෝගික ක්‍රියාකාරකම් කරන්න අවශ්‍ය කරන වටපිටාව නිර්මාණය කරා.
ඔව් ඒ කියන්නේ අපි ඇතුළ හැදුවා කියමුකෝ. මං විතරක් නෙමෙයි අපේ ඉන්නවා සෙට් එකක්. ඔව්. ඒතර අපි ලෙක්චරර්ස්ලා සෙට් එකකුත් ඉන්නවා. එතන කණ්ඩායමක් වැඩ කරන ඉන්ටර්න්ලා ඉන්නවා, වැඩ කරන කට්ටිය ඉන්නවා. ඒතර අපි ඔක්කොම දැන් වීකෙන්ඩ් එකේනේ ක්ලාසස් තියෙන්නේ. ඒතර අපි සතිය දවස්වල බලන්නේ මේ සතියේ අපි මොකද්ද අලුතෙන් ප්‍රැක්ටිකල් එකක් අපිට කරන්න පුළුවන් නම් කොහොමද කරන්නේ? අලුතෙන් ප්ලැට්ෆෝම් එකක් කොහොමද හදන්නේ? ඔන්න අපි මේ සතියේ ගත්ත හොඳ ගොඩක් එක්ස්පෙන්සිව් සෙන්සර් එකක්. මේක කොහොමද ළමයින්ට එක්ස්පීරියන්ස් එකක් දෙන්නේ? ඒ වගේ මොඩියුල්ස් හදන එක ඒ කියන්නේ ඒ පැත්ත තමයි අපි ගොඩක්ම ෆෝකස් කරේ ඇත්තටම. හරි හරි. ඒ කියන්නේ ප්‍රැක්ටිකල් පැත්ත කොහොමද දෙන්නේ සිලබස් එකේ ඒ දේවල් ටික. හරි දැන් ඒ කියන්නේ දැන් කෝස් එක පටන් ගන්න කලින් කොහොමත් ඔයගොල්ලෝ කෝස් මොඩියුල් එක හදලා තියෙනවා. ඔව්. සිලබස් එක හදලා තියෙනවා. ඔව්. ඒ සිලබස් එකත් රන් වෙන අතරවාරේ සතියක් පාසා දැන් වීකෙන්ඩ් එකේ ක්ලාස් එක තියෙනවා ඊළඟ වීකෙන්ඩ් එකේ ක්ලාස් එකට කලින් අර මොඩියුල් එක ඇතුලේ හදපු මොඩියුල් එක ඇතුලේ මේකේ අපි ඇත්තටම සතිය ගානේ අපිට ඕනේ සිලබස් එක පොඩ්ඩ මොඩිෆයි කරන්න. මොඩිෆයි කරන්න. ඒ කියන්නේ සමහර ඇයි මොඩිෆයි කරන්නේ? ඒ කියන්නේ දැන් අපි හිතන්නකෝ මේ සතිය අපි ගන්න මොන හරි අලුත් ගැජමැටික්ස් එකක් මොකක් හරි. අලුත් AC සර්වර් මෝටරයක් හරි මොන හරි අමුතු සෙන්සරයක් ගන්නවා මොකක් හරි. ඒ කියන්නේ ලෝකේ යන ට්‍රෙන්ඩ් එක. අන්න හරි. එතකොට ඒක අපිට ඕනේ ස්ටුඩන්ට්ස්ට ඒ කියන්නේ කියලා දෙන්න ඒක. ඊළඟට ටක් ගාලා සිලබස් අපිට හිතනවා නම් මේක අනිවාර්යෙන් ඉන්ඩස්ට්‍රියල් ගොඩක් යූස් වෙන එකක් කියලා අපි ඒක සිලබස් එකට ඇඩ් කරනවා. හැබැයි සිලබස් එකේ කෝ එක වෙනස් වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට වෙනස් වෙන්නේ නැහැ. මොකද ඕනම දෙයක කෝ එකක් තියෙනවනේ. සිලබස් අවුට්ලයින් එක හදලා තියෙන්නේ. ඔව්. ඒතකොට අර අපි දැන්ට කරන දේවල් තියෙනවා නම් වැඩිපුර යූස් වෙන්නේ නැති ඉන්ඩස්ට්‍රි එකේ ඒවා ටික අපි අයින් කරලා වැඩිපුර යූස් වෙන ඒවා ටික දානවා. සරලවම කිව්වොත් සතිය ගානේ පොඩ්ඩ හරි සිලබස් එක මොඩිෆයි වෙනවා. ඒකට මේ මොඩිෆයි කරන්නේ ග්ලෝබල් ට්‍රෙන්ඩ් එකත් එක්ක. ඒ කියන්නේ ලෝකේ යන දිශාවට ඔය සිලබස් එකත් මේ නවීකරණය කර කර නේ. ඒ කියන්නේ දැන් 2016 වගේ SLIR එකට ආපු එක්කෙනෙක් දැන් ආවොත් එහෙම එයාට දේවල් හොඳටම තේරෙයි කොච්චර වෙනසක් වෙලාද කියලා. වෙනසක් වෙලාද කියලා. ඔව් ඇත්තම වෙනස් වෙන්න බෑ. පැහැදිලිව. ඉතින් ලෝක ඉස්සරහට යනවා. තාක්ෂණයේ වේගෙන් දියුණු වෙනවා. ඒකයි මම පටන් ගන්නකොටම කිව්වේ අපි මේ 2026 ඉඳන් 2030ට දක්වා යන අවුරුදු 4 වින්ඩෝ එක ඇතුලේ තමයි මේ ඔක්කොම සිද්ධ වෙන්නේ. මොකද 2030න් පස්සේ ලෝකෙ සම්පූර්ණයෙන්ම වෙනස්. ගොඩාක් ඉන්ඩස්ට්‍රීස් වල ඔටෝමේෂන් කියන එක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. අදටත් අවශ්‍ය වෙලා තියෙන තව ඒක දියුණු වෙනවා. ඉතින් ඒක ඒ ගැප් එක ෆුල්ෆිල් කරන්න තමයි ඇත්තටම SLIR ආවේ. මට ඒකත් එක්කම වැදගත් ප්‍රශ්නයක් මට අහන්න සිද්ධ වෙනවා ඔබතුමාගෙන්. දැන් ඔබතුමා කිව්වනේ දැන් 2014 පටන් අරගෙන හරි 2014 ඉඳන් මේ අවුරුදු 12ක්ම hands on experience එක දෙන්න. ඉන්ඩස්ට්‍රියල් එක්ස්පෝෂර් එක දෙන්න. මම ඊ වචන පාවිච්චි කරොත් හරියද? يعني ඉන්ඩස්ට්‍රියල් එක්ස්පෝෂර් එකක් වෙනවා මෙතන නම්. ඒ භාණ්ඩ ටික හදාගන්න අවුරුදු 12ක්ම අප කැප වුණා. ඒ කියන්නේ ඒ ප්‍රායෝගික තත්වයෙන් මේ කෝස් එකක් කරන තරම් ලංකාවේ තිබෙන්නේ නැද්ද ඊට කලින්? ඇයි ඔබතුමා ඒකට මෙච්චර මහන්සි වුණේ? එහෙම වැකුම් එකක් තිබ්බද ලංකාවේ? තිබ්බා. ඇත්තටම තිබ්බා. ඒ කියන්නේ අපි දැන් කරන ලෙවල් එකත් එක්ක බොරු කියන්න ඕනේ. ඒ දවස්වල ඇත්තටම තිබ්බා. නැත්තම් අපිත් ඒ මට්ටමටපත් වෙලා ඉන්න බෑ. ඔව්. ඒක ඇත්තටම තිබ්බා. ඒතර අපි ඉස්සෙල්ලා පටන් ගන්නකොටත් අපි පුළුවන් විදිහට පොඩි මට්ටමේ තමයි පටන් ගත්තේ. හැබැයි දැන් අපි ඇත්තටම ඒ දවස්වලට සාපේක්ෂව ලොකු එක්ස්පීරියන්ස් එකක් දෙනවා. ඒතර අපි පටන් ගන්න දවස්වලත් තිබ්බා. ඒ කියන්නේ ඇත්තටම මේ ඉන්ඩස්ට්‍රියල් ඔටෝමේෂන් කියන සබ්ජෙක්ට් එකේදී ඒක එදා ඉඳන්ම තියෙන දෙයක් නේ. එතකොට අනිවාර්යයෙන්ම ඒ කියන්නේ අපි පොඩි කාලේ ඉඳන් පවා අනිවාර්යයෙන්ම ඒව කරන කෝසස් තියෙන්නේ නැති. ඒව නැති වෙන්න විදිහක් නැහැ. ඔව්. හැබැයි එක්ස්පීරියන්ස් එක හොඳටම හරියටම දෙන්න තැනක් තිබ්බේ නැහැ. ඒක ගැන මට කියන්න බෑ. මොකද අපි බලන්නේ අනිවාර්යයෙන්ම අපේ පැත්තෙන් කාටවත් ආයි මෙහෙට ස්ටුඩන්ට් කෙනෙක් ආවොත් එහෙම ඕකට ගියට වඩා හොඳයි බං අරකට ගියා නම් කියලා නොකියන මට්ටමට එක්ස්පීරියන්ස් එකක් දෙන්න තමයි කස්ටමර් සැටිස්ෆිකේෂන් එක තමයි බලන්නේ. හරි මට ඔබතුමා මෙහෙම කෙලින් උත්තරයක් දෙන්න. මට ඕන කෙලින් උත්තරයක් මේ ප්‍රශ්නෙට. මට කියන්න ඔබතුමා වග වෙනවද? මෙතනට කවුරු හරි ළමයෙක් આવුත් ඉන්ඩස්ට්‍රියල් ඔටෝමේෂන් එක සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න. ඔබතුමා වග වෙනවද මේ එක්ස්පීරියන්ස් එක හරියට 100%ක් හම්බ වෙනවා කියලා වෙන තැනකට නැති? අනිවාර්යයෙන්ම වගකීමෙන් කියන්නේ මොකද ක්ලාස් එකක් පටන් ගන්නකොටම අපි කියනවා ඔයාලා ඒ කියන්නේ PLC ඉගෙන ගන්න පුළුවන් හොඳම තැනකට තමයි ඇවිල්ලා ඉන්නේ කියන එක. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ වෙන තැන් නැහැ කියන එකවත් වෙන තැන් වල කරන්න නැහැ කියන එකවත්. අපි පුළුවන් තරම් කම්පිටිෂන් එකක් දෙනවා අපේ පැත්තෙන් උපරිම දෙයක්. අපි ඒ කියන්නේ ගන්න මුදලට ඒගොල්ලෝ කරන ටයිම් එකෙන් කරන කැපවීමට උපරිම ඉන්වෙස්ට්මන්ට් එකක් ඒගොල්ලන්ට දෙන්න. ඒ ගැන අපිට වග වෙන්න පුළුවන් අවංකවම. හරි. ඔබතුමා ඒක වගකීමෙන් කියන්නේ නේ? අනිවාර්යයෙන්ම. හරි. දැන් අපි මේ සාකච්ඡාවේ විවිධ ප්‍රශ්න ඇහුවා. පොඩි ගමනක් අපි ආවා මේ සාකච්ඡාව ඇතුලේ. දැන් මම ඔබතුමාගෙන් අහන්න යන්නේ ගොඩාක් වැදගත් ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නේ මට හොඳට හිතලා හරි උත්තරේ පමණක් ලබා දෙන්න. මොකද අපිත් එක්ක පිරිසක් එකතු වෙලා ඉන්නවා. අපි මේ එකතු වෙලා ඉන්න පිරිසට සාධාරණයක් ඉෂ්ට කරන්න ඕන. මමත් මේ කතා කරන වචන වලට වග වෙන්න ඕන, වග කියන්න ඕන. ඔබතුමාත් වග කියන්න ඕන. රයිට්? අනිවාර්යයෙන්ම. මම ඔබතුමාගෙන් අහන ප්‍රශ්නේ තමයි මේකට මට හොඳට හිතලා උත්තරයක් දෙන්න. PLC ඉන්ඩස්ට්‍රි එකේ PLC ඔටෝමේෂන් ඉන්ඩස්ට්‍රි එකේ hands on experience එක මේ කියන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකේ experience එක දෙන
වැඩිපුරම එක්ස්පීරියන්ස් එක දෙන number 1 ආයතනය SLIR ආයතනය. මම අහන්නේ මේ SLIR එක මේ ඉන්ඩස්ට්‍රි එකේ වැඩිම එක්ස්පීරියන්ස් එක දෙන ආයතනයද? මේ කියන්නේ මේක number 1ද කියලා මම ඔබතුමාගෙන් අහන්නේ. ලංකාවේනේ ලංකාව. අනිවාර්යෙන්ම ඔව්. ආයේගේ දෙසරයක් හිතන්න දෙයක් නැහැ. ඇයි ඔබතුමා එහෙම කියන්නේ? ඒකට හේතුව ඒ කියන්නේ අපි පුළුවන් තරම් මනෝජ් බලන්නේ කොහොමද ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් ටයිම් එක වැඩි කරන්නේ කොහොමද ඒක ඉෆෙක්ටිව් කරගන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඒ කියන්නේ මේ PLC ෆීල්ඩ් එක රිලේටඩ් අනික් ඒවා ගත්තාම PLC, HMI, SCADA, AC servo motors, stepper motors, PWM, encoders ඔය හැම දෙයක්ම ඊට පස්සේ එතනින් එහාට ගිය අපි හදපු modules තියෙනවා එක එක modules, water treatment modules, elevator control system ඔය හැම දෙයක්ම අපි කරලා තියෙන්නේ මොකටද? හොඳම ප්‍රොජෙක්ට් ලෙවල් එක එක්ස්පීරියන්ස් එකක් දෙන්න. හරිද? එතකොට දැන් අපේ ක්ලාස් එකේ කියන්නේ ඉන්ඩිවිජුවල් ලෙවල් එකේ යන ප්‍රැක්ටිකල්ස් තියෙනවා. දැන් මොඩියුල්ස් වලින් ප්‍රෝග්‍රෑම් කරද්දි හැමෝම කොච්චර ළමයි ගණනක් හිටියත් හැමෝම ඉන්ඩිවිජුවලි ඇවිල්ලා තනියම මේ ප්ලැට්ෆෝම්ස් වලට ප්‍රෝග්‍රෑම් එක ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඊට පස්සේ වැරද්දක් වුණොත් අනිවාර්යෙන් ඒ ට්‍රබල් ෂූට් කරන ටෙක්නික් එක ඔක්කොම අපි කියලා දෙනවා. ඊට පස්සේ ගෲප් විදියට යන ප්‍රැක්ටිකල්ස් තියෙනවා. අයි අපි ගෲප් විදියට කරන්නේ. එතකොට තමයි මොකද ඉන්ඩස්ට්‍රියල් ඉන්න කට්ටියනේ එන්නේ මෙතෙන්ට. ඒතොර ඒගොල්ලෝ නොලෙජ් එක ෂෙයා කරගන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඒතර ගෲප් ප්‍රැක්ටිකල්ස් අපි වෙනම ඕගනයිස් කරලා තියෙන්නේ, ඉන්ඩිවිජුවල් ප්‍රැක්ටිකල්ස් ඕගනයිස් කරලා තියෙන්නේ. මාර ඉස්සෙල්ලා කිව්වා වගේ ඇනේ කරකෝන එකේ ඉඳන් වයර් එක ජොයින්ට් කරන එකේ ඉඳන් මෙතෙන්ට අවිලා කරන්න පුළුවන්. දැන් ඔය කියපුවා ඔක්කොම කරන්න ඕන කරන ඉක්විප්මන්ට්ස් ටික අනිවාර්යයෙන්ම තියෙනවා. මම අර කිව්වේ 2012 ඉඳන් අපි මොකද්ද කරේ? අන්න ඔය ටික රෙඩි කරගෙන අපේ ෆවුන්ඩේෂන් එක අපි හදාගත්තු එක. ඒක තමයි අපි කරේ ඇත්තටම. ඒතකොට ළමයාට හොඳම ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එකක් දෙන්න අනිවාර්යෙන් මට කියන්න පුළුවන් ලංකාවේ අපි තමයි හොඳම ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එක දෙන්න කියන එක. හොඳයි එහෙනම් ප්‍රශාන්ත සර් කියනවා SLIR තමයි ලංකාවේ number 1 PLC ඉන්ඩස්ට්‍රි එකේ එක්ස්පීරියන්ස් එක දෙන number 1 ආයතනය කියලා. හොඳයි. එතකොට අවසාන වශයෙන් මම මේ කතාව එක්තරා පැත්තකට හැරෙවුතින් right දැනට මේ යන පිළිවෙලත් එක්ක දැන් මේ ඊට පස්සේ 2030 එනවා ඊට පස්සේ අපි යන්නේ අලුත්ම ලෝකයකට වෙනස්ම ලෝකයකට AI යුගයකට අපි යන්නේ. ඇත්තටම AI තාමත් ඩෙවලොප් වෙමින් පවතිනවා. දැන් අපි ඔය AI පාවිච්චි කරලා ඒක දැන්ටම already ඇවිල්ලා ඉවරයි. අපේ ජීවිත වලට ඇවිල්ලා ඉවරයි දැන් already. ඔව් 2030 දී ඒක වෙනමම ලෙවල් එකකට එනවා. ඔව්. එතකොට ඒ චේන්ජ් එකත් එක්ක ටෙක්නොලොජිකල් ඉම්ප්‍රූව්මන්ට් එකත් එක්ක SLIR අනාගතය ඔබතුමා කොහොමද දකින්නේ? SLIR ඔබතුමා කොතනද රොෂාන්ස SLIR එක ගිහිලා ප්ලේස් කරන්නේ? කොතනද තියන්නේ? ඒ වගේ ප්‍රශ්නකට කොහොමද ඔබතුමා උත්තර දෙන්නේ? ඇත්තට පළවෙනිම දේ තමයි දැන් ඔයා ඇහුවොත් එහෙම ඇයි මේක පටන් ගත්තේ කියලා. ඔව්. පළවෙනි උත්තරේ තමයි ඇත්තටම අපිට මට උගන්වන්න ආසාවක් තිබ්බා. ඒක මූලික දෙයක් වුණා. ඒ කියන්නේ මට පුළුවන් නොලෙජ් එක මේකනේ. ඒතකොට මට ආසාවක් තිබ්බා මට උගන්වන්න පුළුවන් දේ උගන්වන්න. ඒක තමයි පළවෙනිම දේ. දැන් අපි ඒක පහු කරලා ඉවරයි. දැන් උගන්වන ආසාව කරලා අපි මේ දේවල් ඔක්කොම ෆීල් කරලා ඉවරයි. දැන් එතකොට ඇත්තටම SLIR එක මම දකින මට්ටම අපි ලෝකයේත් එක්ක ගත්තයින් පස්සේ ඒ කියන්නේ දැන් මම කියන්නේ grade 1 ඉඳන් අපි උගන්වනවා කියලා. එතකොට අපේ grade 6 එකක ළමයෙකුයි වෙන රටක grade 6 වල ළමයෙකුයි ගත්තාම අපේ grade 6 වල ළමයා ටෙක්නොලොජික පැත්තෙන් අරයට වඩා උඩින් ඉන්නවා නම් අනිවාර්යෙන්ම ඒක කළ යුතු දෙයක්. ඒක අපි ඒක කෙලිම අපේ විෂන් එක. හරිද? මට ඒ කියන්නේ උදාහරණයක් විදිහට මට ඕස්ට්‍රේලියාවේ ඉන්න අම්මා කෙනෙක් කතා කරා. එයා කිව්වේ සර් ඔයාලගේ එකට ඔන්ලයින් අපිට ජොයින් වෙන්න පුළුවන්ද? මොකද මෙහෙ තියෙනවා ලොකු අයට හොඳ කෝසස් තියෙනවා. හැබැයි පොඩි අයට මේ මට්ටමින් අපි කරන මට්ටමින් කෝසස් මුකුත් නැහැ කිව්වා. ඒක මන් දන්නේ ඇත්තද නැත්තද කොහොමද කියලා මට ආපු ෆීඩ්බැක් එක මං කිව්වේ. එතකොට අපිට ඕනේ විශේෂයෙන්ම දැන් අලුතෙන් එන සෙට් එකේ ඉන්නේ ඉස්කෝලවල grade 1 to grade 9 දක්වා ඉන්න කට්ටිය ඉන්නේ. ඒතර අපි පොඩි කාලේ මේ දේවල් ඉගෙන ගන්න තැන් තිබ්බේ නෑනේ. ඒතකොට දැන් ඉන්න කට්ටිය වෙන රටවල් වලට සාපේක්ෂව හොඳම ටෙක්නොලොජිකල් පැත්තෙන් උඩම මට්ටමකට ගේන්න පුළුවන් නම් අනිවාර්යෙන් මේක අපි ලංකාවට කරන ලොකු සේවයක් කියලා මම හිතනවා. ඒතකොට ඒක පැහැදිලිවම අපේ විෂන් එක. ඊළඟ එක තමයි ඒකේ අනිත් පැත්ත තව පැත්තක්. ඒ කියන්නේ අපි PLC and industrial automation එක ගැන මේ විශේෂයෙන්ම කතා කරන්නේ robotics පැත්ත වගේම. එතකොට ඒ පැත්තෙන් අපි global market එකට අනිවාර්යෙන් එන්න ඕනේ. ඒකට එන්න අපිට පොඩි දේවල් කරලා හැබැයි ලෝකයට අලුත් නිර්මාණයක් අනිවාර්යෙන්ම දෙන්න ඕනේ. innovation එකක් වෙන්නම ඕනේ අනිවාර්යෙන්. PLC පැත්තෙන් හෝ වේවා robotic පැත්තෙන් හෝ වේවා. එතකොට ඒ වගේ innovation පැත්තෙන් යම්කිසි product එකක් ලෝකයට හඳුන්වලා දීලා ලංකාව කියන එක SLIR එක පමණක් නෙමෙයි. කොහොමද SLIR කියන නම ඇතුළේම ශ්‍රී ලංකා කියන එක තියෙනවනේ. ඒතර ලංකාව ග්ලෝබල් මාකට් එකේ අපිට අයිකන් එකක් කරන්න පුළුවන් නම් ඒකත් අපේ විෂන් එකක්. ඒතර ඔය දෙකම විෂන් එක විදිහට ගන්න පුළුවන්. වෙනම ඒ කියන්නේ මට ඒක හරියට වචන ටික ගලපා ගන්න බෑ දැන් ඔයා එකපාරට මහාන නිසා. හරිද?
මේ ඔය දෙකේ සමරි එකක් විදිහට බලපෑටි මම හිතනවා ගණී කියලා. අදහසක් විදිහට කියනවා නම් ඒ කියන්නේ තනි වාක්‍යයකින් දෙකකින් අපි සාමාන්‍ය විෂණයක් කියන මට එහෙම කියන්න තේරෙන්නේ නැහැ. high level statement එකක් නේ. ඔව්. ඒ කියන්නේ ඔබතුමාගේ අදහස තමයි රොෂාන්සර්ගේ අදහස තමයි SLIR ආයතනය SLIR ඉන්ස්ටිටියුට් එක හරහා පළවෙනි එක ලංකාවේ මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න ඉගෙන ගන්න අය ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න අය ලෝකේ ඉන්න ඉගෙන ගන්න අයට සාපේක්ෂව ඉහළ තලයක තියන්න. හැමතැනම තියෙන කම්පිටිෂන් එකනේ සරලවම කොහොම මොන විදිහට ඔළුවෙන් හිටගෙන කිව්වත් කම්පිටිෂන් එක තමයි තියෙන්නේ. එතකොට අපි කම්පීට් කරන්න ඕනේ වෙන රටවල් එක try එකක් දෙන්න ඕනේ. හරිද? අපි අත්‍තරම ටෙක්නොලොජි වල පැත්තෙන් අපි අඩුවෙන් ඉන්නේ බ්‍රේන් එක වැඩි අපේ මිනිස්සුන්ගේ. හැබැයි ටෙක්නොලොජිකල් ඇක්සස් නැති කියන ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට මේ පැත්තෙන් අපි පොඩි කාලේ ඉඳන්ම ළමයින්ට ඒක ඇක්සස් දුන්නා නම් يعني සරලවම කිව්වොත් අපි try එකක් දෙන්නේ grade විශේෂයෙන්ම grade 6 and above කට්ටියට campus level එකක experience එකක් දෙන්න. එහෙම පුළුවන් නම් එයා grade 9 වෙනකොට මම හිතනවා හොඳ තැනක ඉඳී කියලා. right. එතකොට දෙවනි පිළ එක විදියට ඔබතුමාගේ විෂන් එකේ සඳහන් කරන්නේ ලෝකෙට ඉනෝවේෂන් එකක් දෙන්න. ඒක හරහා ලංකාවට recognition එකක් ලංකාවට බැල්මක් ලෝකයේ බැල්මක් ලබා දෙන්න නේද මේ PLC industry. මම හිතන්නේ අපි හැමෝම ඒ කියන්නේ දැන් ඔයා ඉන්න field එකෙන් නුත් ඔයත් try කරන්න ඕනේ ඒ වගේ බැල්මක් ගන්න. ඒ කියන්නේ අපි හැමෝම අපි ඉන්න field එකෙන් ඒක තමයි ultimate task එක නේ. අවසානයේ ඔබතුමාගේ විෂන් එක කොහොම හරි අපේ ශ්‍රී ලංකා ජාතික දජය ලෝකේ ඉදිරියේ ටෙක්නොලොජිකල් පැත්තෙන් අපිට පුළුවන් පැත්තෙන් කොහොම හරි ග්ලෝබල් අයිකන් එකක් කරන්න try එකක් අපි දෙන්න ඕනේ. දිය යුතුයි ඒක නේ අනිවාර්යයෙන්ම. බොහොමත්ම ස්තුතියි මේ වචන ටිකට ඒ රට වෙනුවෙන් ඒ දක්වන ඒ ආදරයට. ඉතින් මේ තමයි SLIR. අපි කියන්නේ ඔයාලට හැමම එන්න කියලා. ඒත් බලන්න අපේ වැඩපිළිවෙල බලන්න SLIR වැඩපිළිවෙල බලන්න. SLIR එකෙන් ඉගෙන ගත්තු අය අවුරුදු 12ක් තිස්සේ එන ගමනක් මේක. කලින් ඉගෙන ගත්තු අය දැන් ඉන්නේ කොතනද කියලා බලන්න. ඔයාටත් PLC automation industry එකේ වැඩකාරයෙක් වෙන්න ඕන නම් ඔයා බලන්න කොහෙටද දැන් යන්න ඕන කියලා. ඉතින් එහෙනම් අපේ කතාබහ අද මෙතනින් අවසන් කරනවා. හැබැයි කතාව නවත්තන්නේ නැහැ අපිනේ. ඔව්. මටත් කියන්න දෙයක් තියෙනවා. අපි දැන් කිව්වනේ අවුරුදු 12 තිස්සේ කරන් යනවා කියලා. ඔයා පොඩ්ඩක් බලන්න ඒ අපේ ඉන්න ස්ටුඩන්ට්ස්ලා දැන් හොඳට තැන්වල ඉන්න කට්ටිය ඒ කට්ටියත් එක්කත් පුළුවන් නම් ඉන්ටර්විව් එකක් කරන්න. අපි දැන් ඉස්සරහට කොහොමත් ඉන්ටර්විව් සීරීස් එකක් අපි කළ යුතුයිනේ. මොකද ඒ කියන්නේ මේ ෆීල්ඩ් එකේ ඉන්න කට්ටිය හෝ නැති කට්ටිය. ඒ ඔක්කොටම නොලෙජ් එක දෙන විදිහට අපි ඉන්ටර්විව් සීරීස් එකක් කරන්න කතා කරගෙන තියෙන්නේ. මං කියන්නේ මම විතරක් නෙමෙයි. අර අපේ විශේෂයෙන්ම අපේ ස්ටුඩන්ට්ස්ලා ඒගොල්ලෝ එන්න කලින් මොන තත්ත්වෙනේ හිටියේ දැන් මොන තත්ත්වෙද ඉන්නේ. අන්න ඒකත් පොඩ්ඩක් ප්ලෑන් කරගත්තා නම් හරි. මම හිතන්නේ ඒක තමයි බැලිය යුතු දේවල්. අනිවාර්යෙන්ම අපි බලමු SLIR එකෙන්. ඒතකොට අපිට ඒගොල්ලන්ගෙම දැනගන්න පුළුවන් මේක ඇත්තටම. ඔයාලට අහන්න තිබ්බේ මොකද්ද? මට අහන්න තිබ්බේ ඇත්තටම දැන් අපි මේ කතාබහ මෙතනින් නවත්තන්නේ නැහැ නේද? අපි මේ කතාබහ කන්ටිනියු කරගෙන යන්න ඕනේ. මේ සංවාදය අපි ඉදිරියට ගෙනියනවා. මොකද මේ knowledge gap එක අපි fill කරන්න ඕන රට ඇතුලේ. ඒ වගේම මේ skill gap එක අපි fill කරන්න ඕන රට ඇතුලේ. ඉතින් මේ subject එක සම්බන්ධයෙන් මම ප්‍රවීණයෙක් නෙමෙයි. automation සම්බන්ධයෙන් මම මුකුත්ම දන්නේ නැහැ. හැබැයි මම sannivedanaya කරන්නේ මම මනෝවිද්‍යා උපදේශකවරයෙක් ඉංග්‍රීසි ගුරුවරයෙක්. මම මගේ ශක්තිය ධෛර්යය රොෂාන්සර්ට ලබා දෙනවා. එතකොට අපි මේ සංවාදය ඇතුළත මේ දැනුම සමාජ මාධ්‍ය හරහා නොමිලේ ලබා දෙන්න කටයුතු කරමු ඉස්සරහට නේද රොෂාන්සර්? අනිවාර්යයෙන්ම. ඒක දිය යුතු දෙයක්. ඒ පැත්තත් වෙන්න ඕනේ. ඕකේ. අපි මේ විදිහට පොඩ්කාස්ට් කීපයක් කරමු. ඊටත් වඩා අපි ක්ලාස් එක කරන ප්‍රැක්ටිකල් ඒ වගේ දේවල් පෙන්නමු. එතකොට ඔව් අපි එහෙනම් ඒ වගේ සංවාදාත්මක සංවාදයක් අපි ගොඩනගමින් ඉස්සරහට යනවා. එහෙමනම් අද දවසේ අපි සමග ඔව්. නෑ අයිබෝන් ඔබතුමා. අයිබෝන්.